පසුගිය 6 වෙනිදා හම්බන්තොටදී පැවති විරෝධතාවයේ අතරතුර සහකාර පොලිස් අධිකාරියේ තුෂාර දලුවත්ත මහතා මෙලෙස තරුණයෙකුට පහර දුන්නා. ඒ සම්බන්ධයෙන් ඒකාබද්ධ විපක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් ජාතික පොලිස් කොමිෂන් සභාවට පැමිණිල්ලක් ඉදිරිපත් කළා. අද රැස් වූ එම කොමිසම අදාළ පැමිණිල්ල සම්බන්ධයෙන් සාකච්ඡා කර තිබෙනවා. මේ කොමිෂන් සභාව තීරණයක් ගත්තා. තවදුරටත් පරීක්ෂා කරන බලා වාර්තාවක් ලබා ගැනීමට ත්‍රිපුද්ගල කමිටුවක් පත් කරන්න ඒ කමිටුවට උපදෙස් දුන්නා. විධිමත් වාර්තාවක් සකස් කළා කොමිෂන් සභාවට ඉදිරිපත් කරන්න. එම වාර්තාව ලැබුණු වහාම මේ සම්බන්ධයෙන් වන ඉදිරි පියවර ගැනීමට කොමිෂන් සභාව අපේක්ෂා කරනවා. විමර්ශනයට සහාය වීම සඳහා චෝදනාවට ලක් වුණු සහකාර පොලිස් අධිකාරී දලුවත්ත මහතා වහාම ක්‍රියාත්මක කරන පරිදි මාතර කොට්ටාසයට මාරු කරන්නත් අද දින කොමිෂන් සභාව තීරණය කරා. මේ අතර හම්බන්තොට උද්ඝෝෂණය සම්බන්ධයෙන් අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගතව සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතා ඇතුළු පිරිස බැලීමට ඒකාබද්ධ විපක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් අද තංගල්ල බන්ධනාගාරය වෙත පැමිණියා. අද පැවති ඒකාබද්ධ විපක්ෂයේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදීද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අත්අඩංගුවට ගැනීම සම්බන්ධයෙන් අදහස් පළවුණා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු තුන්දෙනෙක් මේ වෙනකොට අත්අඩංගුවේ ඉන්නවා. භයානක පාර්ලිමේන්තු විරෝධී ක්‍රියාවලියකට රජයේ අවතීර්ණ වී තිබෙන නිසා ජාත්‍යන්තරව අපට ගමන් කළ හැකි සෑම ආයතනයකටම මේ ඓතිහාසිකම් උල්ලංඝනය කිරීම ගැන අපි ඒකාබද්ධ විපක්ෂයේ විසින් මේ වෙන විටත් කටයුතු ආරම්භ කරලා තිබෙනවා. දෛවෝපගත හාස්කමකින්ද මන් දන්නේ නිතිපත ආණ්ඩුවේ කම්බහුරුන්ගේ විස්තර ටික එළියට එන්න පටන් ගන්න. බලය ගත්තු ගමන් මහ බැංකු හොරා කාලා වැඩේ පටන් ගත්තු අයියලා විදේශ රටවල බැංකු හොරා කරන මට්ටමටම දැන් වැඩේ ව්‍යාප්ත කරලා තියෙනවා. මේක බැංකු මංකොල්ල කාර්යයන්ගේ රටක්. ඔන්න අරන් දීපු වෙනස චන්දීලන අයගේ ද්විත්වපුරවැසි භාවයේ තියෙන වරද ගැන කතා කරගෙන ආපු අයියලා. අන්තිමට මහ බැංකු අධිපති කරලා තින්නේ ලිත්‍ර සභාපති කරලා තින්නේ රටේ පුරවැසියෝ නොවන අයියලා. ලංකාවේ පුරවැසියෙක් නොවන මිනිහෙක් දේශපාලන පක්ෂකුත් හදලා ඒකේ සභාපතිත් වෙලා ඒ පක්ෂයෙන් ජනාධිපතිවරණ දෙහිකට තරඟත් කරලා එකක් දිනලා දැන් මැතිවරණ කොමිසමේ සභාපතිතුමාගෙන් අපි අහනවා ජයග්‍රහණයේ වළංගුද? බැඳුම් කර කොමිසමට ඊයේ මලික් සමරවික්‍රම මහත්තයා කබීර් රෂින් මහත්තයා ගියා. කුමනෝහෝ හාස්කමකින් වැඩි හරස් ප්‍රශ්න වලට ලක් නොවී ඉඳලා තියෙනවා. අර්ජුන මහේන්ද්‍රන් බොහොම පැහැදිලිව කිව්වා අගමැතිතුමාගෙන් අහන ගන්න කියලා. මට තේරෙන්නේ නැහැ කියලා. එතකොට දැන් අපි අහන්නේ කවදද අගමැතිතුමාව මේකට ගියේ? ඒකත් කරලා මේක ඉවර කරොත් විතරයි බැඳුම් කර කොමිසම හරිදේ කළාවේ. දැන් ටිල්වින් සිල්ලා මහත්තයා කියනවා ඒ කීයද සංදීයද ඒව එච්චර වැදගත් නැහැ. 60000ක් මැරිනේ නැහැ ඒ කාලේ කිව්වනම්. එතකොට එහෙමනම් ටින්ටින් සිල්ලාගේ ප්‍රතිපත්තිය තමයි ප්‍රතිපත්තිය. මේ තක්කඩි ඔක්කොම රැළ එකතු වෙලාද මේ රට ප්‍රපාතයට ඇදගෙන යන්නේ? ඊයේ ජනාධිපති කොමිසම වෙනද ජනාධිපති කොමිසමට වැඩිය වෙනස් කිසිදු හරස් ප්‍රශ්නයක් අහන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ ජනාධිපති කොමිසමට තියෙන රටේ තියෙන විශ්වාසයේ ගෞරවය නැති වෙන්න ඉඩ දෙන්න එපා කියලා ජනාධිපතිවරයාගෙන මේ රජිනුත් අපි ඉල්ලා සිටිනවා. ඒ වගේම අපි දැක්කා සාක්ෂිකරුවන්ගේ සාක්ෂි පරස්පර විරෝධතාවය. දිගටම රවි කරුණානායක කිව්වේ මහ බැංකු අධිපතිවරයා කිව්වේ රජයේ අවශ්‍යතාවයකට මුදල් ඕනේ නිසා තමයි මේ කටයුත්ත කරේ කියලා. හැබැයි කබීර් රෂීම් මහත්තයා කිව්වා මුදල් ඉල්ලීමක් එතුමා කරන්නේ නැහැ කියලා. මේ ආණ්ඩුව මේ වෙනකොට රෙදි ගලවගෙන ඉන්නේ. මේ ආණ්ඩුවට යන්තා දුරටවත් ඔලෝසන්න ඕනේ නම් මේ බැඳුම් කර කොමිසමේ නියම වැරදි කරුවන්ට දඩුවම් දිය යුතුයි. ඒකෙදී අවධානය යොමු කළේ ජයවර්ධන ජනාධිපතිවරයා 13 වෙනි විවස්ථා සංශෝධනයේ ගේනකොට මේක කෑලි බෙදෙන්න තිබෙන ඉඩ අවම කරන්න ගහපු සක්ක ගල් ටිකක් තියෙනවා මේ විවස්ථාවේ. ඒ ජයවර්ධන ජනාධිපතිවරයාගේ බෑන මේ පාර සූදානම් වෙන්නේ ඒ සක්ක ගල් ටිකක් ගලවන්න. එතනදී ජනාධිපතිවරයාගෙන් ප්‍රකාශයක් කියවුණා ජේ.ආර්. කරපු නැති වැඩේ මං කොහොමද කරන්නේ කියලා.